වෙනුවෙන් කරන කුහක ව්‍යාපෘති මෙරට තුළ ක්‍රියාත්මක කරන්න දෙන්න එපා, අසාර්ථකයි. එහෙමනම් මෙරටේ මිනිස්සුන්ට කියන්න මම ඉල්ලීමක් කරනවා. මෙරටේ මිනිස්සු කිව්වොත් එක මිනිහෙක් කුඹුක් පැල 10ක් දෙන්න මේ හැම ජල මූලාශ්‍ර, ඒ කියන්නේ හැම ගංගා ඇළදොර අයිනම හදන්න කිව්වොත් මිනිස්සු හදනවා. මෙරටේ මිනිස්සු හදනවා. මෙරටේ මිනිස්සු අහිංසකයි. පෙට් ස්කෑන් යන්ත්‍රය, MRI scan යන්ත්‍රය නෑ කියලා කියන්නේ ජාතික රෝහලට එක දවසක් දෙකක් ඇති කෝටි 20ක් එකතු කරලා දුන්න ජනතාවක් ඉන්න රටක් මේක. මෙරටේ මිනිස්සු හරි කැමති රට වෙනුවෙන් වැඩ කරන්න. මෙරටේ මිනිස්සු රට වෙනුවෙන් වැඩ කරන්න දෙන්නේ නැහැ. මම හෙළ වෛද්‍ය විද්‍යාව ස්ථාපනය කරන වසර 14ක් මං සටන් කරනවා. මෙරට එක පරයෙක් මට මේකට ඉඩ දුන්නේ නෑ. මං හොරෙක්ද, බොරුකාරද, වංචකාරද, දූෂකයද, ඇත්තටම මං ලෙඩ හොඳ කරන මිනිස්සෙක්ද, ඇත්තටම මේක මොනවද කියන්නේ කියලා එක්කෙක් හෙව්වේ නෑ. ඇමතිවරු හෙව්වේ නෑ, ජනාධිපති හෙව්වේ නෑ, මෙරටේ ඉන්න මාධ්‍ය හෙව්වේ නෑ. එහෙම රටක අපි ජීවත් වෙන නිසා අහිංසක මිනිස්සු අඩුම මේ මිනිස්සුන්ට අවස්ථාවක් දෙන්න. එහෙනම් ජනරජයක් වශයෙන්, ජනතාවගේ බලාපොරොත්තුවක් වශයෙන් මේ රට සංවර්ධනය කරන්න මිනිස්සුන්ට බාර දෙන්න. මේ රට හදන්න මිනිස්සුන්ට බාර දෙන්න. මේ රට මිනිස්සු අස්වද්දයි. මේ රටේ මිනිස්සු ගහකොළ මල නැවත සිටුවයි. මිනිස්සුන්ට හරියට මේක අවශ්‍යතාවය පැහැදිලි කරන්න.